හොඳයි මේ පාඩමේදී මම ඔයගලන්ට කියලා දෙන්න බලාපොරොත්තු වෙන්නේ අපි කොහොමද simple regression එකක් SPSS වලදී කරගන්නේ කියලා. regression කියන දේ ගැන තාමත් ඔයාලට අවබෝධයක් නැත්නම් ඔයා අනිවාර්යයෙන්ම Google Classroom එකේ අපි මේ වීඩියෝ එකත් එක්කම අප්ලෝඩ් කරලා තියෙන PDF එක අනිවාර්යෙන් කියවන්න. ඒක කියවුවට පස්සේ ඔයාලට regression කියන්නේ මොකක්ද කියන එක theoretically අවබෝධ කරගන්න පුළුවන්. ඊට පස්සේ මේ practical එකත් එක්ක සම්බන්ධ වෙන්න. regression කියන එකේ සරල තේරුම අපි ගත්තොත් එහෙම මේකෙදි අපි කරන්නේ යම්කිසි variable එකකින් යම්කිසි variable එකකට තියෙන බලපෑම නැත්නම් impact එක සෙවීම. එතකොට මේ උදාහරණ විදියට student satisfaction කියලා තියෙනවා exam productivity කියලා අපිට variables දෙකක් තියෙනවා. මේකට student satisfaction කියන SAB file එකම තමයි මම අරගෙන තින්නේ. අපි regression වලදී ගත්ත file එකමයි. එතකොට මේකදී අපි හොයාගන්න ඕනේ මොකක්ද independent variable එක සහ මොකක්ද dependent variable එක කියලා. ඒක මෙතනදී ඉතාමත්ම වැදගත් වෙනවා. එතකොට මේ exam productivity කියලා කියන්නේ dependent variable එක. student satisfaction කියලා කියන්නේ independent variable එක. ඒ කියන්නේ exam productivity එක වැඩි වෙනවද අඩු වෙනවද වෙනස් වීම බලපෑමක් ඇති වෙන්නේ මේ student satisfaction එකේ ක්‍රියාකාරීත්වය මත. ඔන්න ඔය විදිහට අපි පැහැදිලිව මේ variables දෙක independent dependent විදිහට වෙන් කරගන්න ඕනේ. ඊළඟට ඉතාමත්ම සරලයි මේ regression එක අපි සිද්ධ කරන්න SPSS වලදී analyze regression linear කියන තැනට තමයි යන්න ඕනේ. එම් ගියාට පස්සේ dependent variable එක දාන්න අපිට තැනක් තියෙනවා. ඒකට අපි dependent variable එක දාන්න ඕනේ exam productivity. independent variable එක student satisfaction. ඊට පස්සේ වෙන කිසිම වෙනස්කමක් කරන්න අවශ්‍යතාවයක් නැහැ. okay කියන command එක දෙන්න. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට regression එකට අදාළව අපි analysis එකට අදාළව තොරතුරු ලබා ගැනීම සඳහා දත්ත ලබා ගැනීම සඳහා tables තුනක් create වෙනවා. model summary, ANOVA සහ coefficients කියලා. මේකෙදී අපි ලබා ගන්න දත්ත ගැන මම පොඩි හැඳින්වීමක් කරන්නම්. මේ R value එක. R value එක ඉතාමත්ම වැදගත්. R value එක තමයි මේ variables දෙක අතර තියෙන relationship එක අපිට පෙන්වන්නේ. උදාහරණ 9.2.4ක relationship එක. එතකොට ඔයගොල්ලන්ට මතක ඇති අපි මේ correlation analysis එකකට මේ variables දෙකම තමයි යොදාගත්තේ. එතකොටත් අපිට relationship එක විදිහට ආවේ එයාපු අගය මෙන්න මේ අගයට සමානයි. ඒ කියන්නේ අපිට එතනදී conclusion එක දෙන්න පුළුවන්. එතකොට මේ R කියන එක අපිට correlation අගය විදිහට ගන්න පුළුවන්. R square කියන්නේ model adequacy එක. මේක ඉතාමත්ම වැදගත්. මේක අපි ප්‍රතිශතයක් විදිහට ගත්තොත් එහෙම 85.4. මේකේ තියෙන වැදගත්කම තමයි මේ dependent variable එක. ඒ කියන්නේ මේ exam productivity කියන variable එක 85.4 විස්තර වෙලා තියෙන්නේ describe වෙලා තියෙන්නේ මේ student satisfaction කියන independent variable එකෙන්. එතකොට ඉතිරි 100ට ගන්න මොනවලින්ද describe වෙලා තියෙන්නේ? ඒක වෙන වෙන variables වලින් වෙන වෙන විකල්ප වලින් තමයි ඒක describe වෙලා තියෙන්නේ. හන්දා මේ R square කියන එක අපිට ඒ විදිහට යොදා ගන්න පුළුවන්. ඒ වගේ data interpretation එකකට අපිට යොදා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඊළඟට අපි ANOVA table එකට ආවොත් එතන තියෙන F අගයක්. මේ F අගයේ වැදගත්කම තමයි මේක අනිවාර්යයෙන්ම significant value එක 0.05ට වඩා අඩු වෙන්න ඕනේ. එහෙම වුණොත් තමයි අපිට මේ analysis එක ඉදිරියට කරගෙන යන්න පුළුවන්. මේක significant විදිහට අපි හඳුන්වන්නේ මේ significant value එක 0.05ට වඩා අඩු වුණාම. ඒක තමයි මේ table එකෙන් අපිට ගන්න තියෙන විශේෂම දේ. ඊළඟට coefficient table එකට ආවොත් එimhe එතනත් අනිවාර්යයෙන්ම මේ significant value එක 0.05ට වඩා අඩු වෙන්න ඕනේ. මොකද නැත්නම් මේ තියෙන values අපි significant විදිහට හඳුන්වන්නේ නැහැ. ඒකෙදි මේ b value එක තමයි අපි අපේ regression equation එක ගොඩනැගීමට යොදා ගන්න. constant කියන value එක අපි යොදා ගන්නවා මෙන්න මේ විදිහට 1.53 බිඳුවක්. මේ තියෙන්නේ simple regression equation එක 1.53 බිඳුවක් ධන student satisfaction එකේ b value එක 0.731 0.731 x. ඔන්න ඔය විදිහට තමයි අපි simple regression equation එක හදා ගන්න. එතකොට ඒකට ලබා ගන්න දත්ත අපි output file එකේදී ලබා ගන්නේ මෙන්න මේ කියන දත්ත දෙක. constant value එක සහ student satisfaction එකේ මේ ලැබෙන අගය. එතකොට මේ අගය ගැන මම පොඩි විස්තරයක් කරන්නම්. මේ අගය කොහොමද අපි විස්තර කරන්නේ යම්කිසි තැනකදී. student satisfaction එක එක ඒකකයකින් වෙනස් වන විට
exam productivity කියන dependent variable එක units 0.731කින් වෙනස් වෙනවා. අන්න ඒ උත්තරේ තමයි අපිට මෙතනදී ලබා ගන්න පුළුවන්. ඒ නිසාම තමයි අපි මේක අපේ regression equation එකටත් යොදා ගන්න. ඊළඟට මේ ටේබල් එකේ තියෙන වැදගත්ම ඉලක්කම තමයි මෙන්න මේ බීටා වැලියු එක. 0.924. මේ වැලියු එකෙන් තමයි අපි විස්තර කරන්නේ independent variable එක කොච්චර බලපෑමක් කරනවද කියලා මේ dependent variable එකට. මෙහෙදී නම් අපිට කියන්න පුළුවන් 0.924ක් හන්ද මේක strong positive impact එකක් තියෙනවා කියලා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි අපි සරලව SPSS වලදී regression analysis එකක් කරගන්න. ඒ කියන්නේ simple regression analysis එකක් කරගන්න. එෙහිදී මේ ලැබෙන වගු අණුව මේ ලැබෙන දත්ත අණුව අපි නිවැරදිව analysis එක ඉදිරියට කරගෙන යන්න ඕනේ සහ hypothesis එක නිර්මාණය කරගෙන යන්න ඕනේ.